අයුබෝවන් මම ජයම්පති වික්‍රමරත්න නීතිඥ සාමූහික වෙනුවෙන් පළමුව මාධ්‍ය මිතුරන්ට ස්තුතිවන්ත වෙනවා මෙම අවස්ථාවට පැමිණීම ගැන අපේ මේ මාධ්‍ය සාකච්ඡාව ආවරණය කරන්නට. නීතිඥ සාමූහිකය මීට කලින් 2012 දී පමණ අපි ආරම්භ කළේ විවිධ අදහස් ඇති නීතිඥවරුන් විවිධ නීතිඥ කණ්ඩායම් ඒ වගේම කිසිම කණ්ඩායමකට සම්බන්ධ නැති එහෙත් නීතිඥ ප්‍රජාවේ අයිතිවාසිකම් ඒ වගේම අධිකරණයේ ස්වාධීනත්වයේ පිළිබඳව උනන්දුවක් දක්වන අයගේ එකමුතුවක් ලෙස අපිව හඳුනා ගන්නට අපි කැමැති. මෑතකදී අපිට පෙනී ගියා විධායකයන් එක්තරා විදිහකට අධිකරණය මත බලපෑමක් එල්ල වෙනවයි කියලා. විශේෂයෙන්ම මේ මුදල් සම්බන්ධ කාරණා ණය ප්‍රතිව්‍යුහගත කිරීම ආදිය පිළිබඳව අධිකරණයට බලයක් නැහැ. ඒවා සමාලෝචනය කරන්න කියන අදහස විධායකයෙ විසින් පතුරමින් තිබෙනවා. මෑතකදී ජනාධිපතිතුමා පොල් වගාකරුවන්ගේ සංගමේ රැස්වීමකදී බොහොම පැහැදිලිව කියා සිටියා ඔහුගේ මතය අපි හිතනවා ඒක වැරදි මතයක් කියලා. ඔහු කියා සිටියා අධිකරණයට සමාලෝචනය කරන්න බෑ මේවා. මේවා පාර්ලිමේන්තුවෙන් සම්මත කෙරුවට පස්සේ අධිකරණයට බලයක් නැහැ ඒවා සමාලෝචනය කරන්න කියලා. අපි ඒත් එක්කම දැක්කා කතානායකතුමා ද එවැනිම ප්‍රකාශයක් කරනවා. කැබිනට් මණ්ඩලය විසින් සම්මත කරන ලද අනුමත කරන ලද මේ යෝජනා පාර්ලිමේන්තු යෝජනාවකින් අනුමත වූ පසු වෙන කිසිම ආයතනයකට කියන්නේ පැහැදිලිව මේ කියන්නේ අධිකරණයට බලයක් නැහැ කියලා ඒවා ගැන විමසන්නට. මේ දෙකම සම්පූර්ණයෙන් නීතිය අනුව අපේ නඩු තීන්දුව අනුව අපේ අධිකරණ විසින් දීලා තියෙන නඩු තීන්දුව අනුව වැරදි. වීරමන්ත්‍රී විනිශ්චයකාරතුමා ලංකාවේ පමණක් නෙවෙයි ජාත්‍යන්තර වශයෙන් කීර්තියට ලංකාවට කීර්තියක් ගෙනත් දුන් වීරමන්ත්‍රී විනිශ්චයකාරතුමා රම්බණ්ඩා ඉදිරිව ගංගානීනම සමාදාන නඩුවේදී මණ්ඩලයේ නඩුවේදී බොහොම පැහැදිලිව පෙන්눔 කර දුන්නා. යෝජනාවක් පනතක් නෙවෙයි යෝජනාවක් සම්මත කෙරුවාම එයට අර පනතකට ලැබෙන ආරක්ෂාව ලැබෙන්නේ නැහැ කියලා. පසු කාලයක ටික කාලයක් ඒ රම්බණ්ඩා නඩු තීන්දුව ප්‍රතිස්ථාපනය ඒක ඕවර්රූල් කළා තිබුණා. නමුත් ආපසු එවකට ප්‍රිවි කවුන්සිලයට අභියාචනා කිරීම අත්හිටවලා නැති කරලා එවකට තිබුණු එවකට හදන ලද ඒ වෙනුවට ඉහළම අධිකරණය වූ එවකට තිබූ අභියාචනා අධිකරණයෙන් පැහැදිලි තීන්දුවක් දුන්නා. ඒ පිළිබඳව වීරමන්ත්‍රී විනිශ්චයකාරතුමාගේ තීන්දුව නැවත ප්‍රතිස්ථාපනය කරමින්. නිසා අද තිබෙන තත්ත්වය තමයි පනතක් හැර වෙන ඕනෑම පාර්ලිමේන්තු යෝජනාවක් වැනි දෙයක් ලක් කරන්නට පුළුවන් විමර්ශනයට ලක් කරන්න පුළුවන්. මේ පිළිබඳව අපිට හිටපු හොඳම විනිශ්චයකාරවරයෙක් ශ්‍රේෂ්ඨ අධිකරණ විනිශ්චයකාරවරයෙක් මාර්ක් ෆර්නෑන්ඩෝ මහතා එතුමා විශ්‍රාම ගියේ පසු එතුමා මේ පිළිබඳව ලියලා තියෙනවා. එතුමා පෙන්ලා දීලා තියෙනවා ඒ කාරණයම එනම් පනතක් නොවන රෙගුලාසියක් විමර්ශනය කිරීමට අධිකරණයට අයිතියක් තිබෙනවා කියලා. ඊළඟට කතානායකතුමා වත්මන් කතානායකතුමා අනුර බණ්ඩාරනායක කතානායකතුමාගේ ප්‍රකාශයක් නැත්නම් නියෝගයක් උපුටා දක්වමින් කියනවා පාර්ලිමේන්තුව කරන කටයුත්තක් ඒ අවස්ථාවේදී අගමනිස්ත්‍රතුමා පිළිබඳව තේරීම්කාරක සභාවක් පත් කිරීම එයට ඒ පිළිබඳව ශ්‍රේෂ්ඨ අධිකරණයට බලයක් නැහැ කියලා එතුමා කියා සිටියා කියලා උපුටා දක්වමින් කිව්වා. ඒ පිළිබඳවද පසුව මාසුෆ් විනිශ්චයකාරතුමාගේ 5 දෙනෙක්ගෙන් යුත් නඩු තීන්දුවක් විනිශ්චයකාරවරුන් 5 දෙනෙක්ගෙන් යුත්ගේ නඩු තීන්දුවක් තිබෙනවා. චන්ද්‍රගුප්ත තේනුවර නඩුවේ එහිදී පැහැදිලිව එම විනිශ්චයකාරවරුන් 5 දෙනාගෙන් යුත්තේ විනිශ්චය මණ්ඩලයේ
ප්‍රකාශ කරලා තිබෙනවා නැහැ. එය විධායක හෝ පරිපාලන ක්‍රියාවක් නිසා එවැනි දෙයක්ද ප්‍රශ්න කළ හැකියි කියලා. ඒ අනුව පනතක් නොවන, ඒ කියන්නේ ව්‍යවස්ථාදායක බලය පනතක් හරහා පාවිච්චි කරන අවස්ථාවකදී හැර වෙන ඕනෑම අවස්ථාවකදී සම්මත කිරීමේ යෝජනාවක් පාර්ලිමේන්තුවට මුක්තියක් ලැබෙන්නේ නැහැ. මේ අත වශයෙන්ම මේ යෝජනාව අනවශ්‍ය දෙයක්, නීතියට අනුව අවශ්‍ය දෙයක් නෙවෙයි. එය කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් අනුමත කිරීමක් පමණයි. ඉතින් අපි මේවා දකින්නේ ඊටාත්ම නරක ලකුණු හැටියට. මෙතනින් නවතින්නේ නැතුව ඉදිරියේ තවත් මේ වගේ ඇඟිලි ගැසීම්, බලපෑම් කිරීම ඇති වෙයි කියලා අපිට හිතා ගන්නට පුළුවන්. ඒ නිසා තමයි අපි විවිධ අදහස් තිබෙන නීතිඥවරුන් එකතු වෙලා නැවතත් නීතිඥ සාමූහිකය අපි පිහිටුවා ගත්තේ. අද තමුන්නාසලාට මේ වේදිකාවේ ඉඳගෙන ඉන්න ජ්‍යෙෂ්ඨ මෙන්ම කනිෂ්ඨ නීතිඥවරු දිහා බැලුවහම ඔබතුමාට පේනවා ඇති මොනතරම් විවිධ කණ්ඩායම් එකතු වෙලා තියෙනවද කියලා මේ පොදු කාරණය මත. අපි සැප්තැම්බර් මාසේ 4 වෙනි සඳුදා හවස 3ට ශ්‍රී ලංකා පදනම් ආයතනයේ මේ පිළිබඳව ප්‍රසිද්ධ සම්මන්ත්‍රණයක් පවත්වනවා. ප්‍රජාතන්ත්‍රවාදය, විධායකයේ සහ අධිකරණය පිළිබඳ ජනමාතෘකාව යටතේ. ඉතින් එහි මුල් පියවරක් ලෙස තමයි අපි අද සියලු දෙනාම මෙම අවස්ථාවට එකතු වෙන්නේ. On behalf of the Lawyers Collective, let me thank you all for being here at our invitation. We, the Lawyers Collective, we various different groups of lawyers having various who belong to various ideologies, and lawyers, senior lawyers, junior lawyers who don't have a particular distinct ideology. We have all come together to form the Lawyers Collective because we think that there is today interference by the executive on the independence of there is pressure on the judiciary, and there is interference with the judiciary, and we think that in the future there will be more to come. The President and the Speaker have said that the judiciary has no power to review acts of the cabinet approved by Parliament on the issue of debt restructuring. That is not correct. Our judgments of our superior courts very clearly show that resolutions of Parliament are not the resolutions of Parliament can be reviewed. They don't have the sanctity that a law has. A law in Sri Lanka, once passed, cannot be reviewed. It can be only challenged at the bill stage, but not resolutions. It's very clear. Judgments are very clear on this, that they can be reviewed by the courts of Sri Lanka. So it is in this background that we have come together to warn the people, also tell our fellow practitioners, our brothers and sisters in the legal profession, that the time has come for all of us to get together, because we see a clear threat to the independence of the judiciary. On the 4th of September, next Monday, we will have a public seminar at the Sri Lanka Foundation Institute on this issue under the title Democracy, the Executive and the Judiciary. I thank you very much. இன்றைக்கு சட்டத்தரணிகள் ஒன்றிணைவு என்ற பெயரிலே நாங்கள் கூடியிருக்கிறோம். இந்த ஒன்றிணைவு 2012ஆம் ஆண்டு இப்பொழுது 10 வருடங்களுக்கு முன்னர் ஆரம்பிக்கப்பட்டது. வெவ்வேறு நிலைப்பாடுகளை உடையவர்கள், வெவ்வேறு கொள்கைகளை உடையவர்களாக இருந்தாலும் சட்டத்துறை, நீதித்துறை சம்பந்தமாக நீதித்துறையினுடைய சுயாதீனத்தை பாதுகாப்பதிலே ஆர்வமுள்ள சட்டத்தரணிகளாக நாங்கள் சேர்ந்து வந்திருக்கிறோம். இங்கே இருக்கிறவர்களை பார்த்தால் உங்களுக்கு தெரியும், வெவ்வேறு அரசியல் நிலைப்பாடுகள், வெவ்வேறு கொள்கைகள் உடையவர்கள். ஆனால் இந்த ஒரு விடயத்திலே, நீதித்துறையினுடைய சுயாதீனத்தை பாதுகாக்கிற விடயத்திலே நாங்கள் ஒன்றாக செயற்பட்டு கொண்டிருக்கிறோம்.
அந்த வகையிலே இன்றைக்கு இந்த ஊடகவியலாளர் மாநாடு நடத்துவதற்கான காரணம் நீதித்துறையினுடைய சுயாதீனம் மீண்டும் ஒரு முறை சவாலுக்குட்படுத்தப்பட்டு வருகிறது. அதனை கண்ட காரணத்தினால் நாங்கள் மக்களையும் அனைத்து ஸ்தாபனங்களையும் எச்சரிப்பதற்காக இந்த மாநாட்டை நடத்துகிறோம். நீதித்துறை எங்கே இருக்க வேண்டும், எப்படியான சுயாதீனத்தோடு செயற்பட வேண்டும், சட்ட வாக்கத்துறை அதே போல் நிறைவேற்றுத்துறை, இந்த மூன்றுக்கும் இடையிலே இருக்கிற பிரிவுகள் என்ன, ஒன்று மதித்து நடக்கிற செயற்பாடுகள் தொடர்ச்சியாக இருக்க வேண்டும். பாராளுமன்றம் ஒரு தீர்மானத்தை நிறைவேற்றினால் அல்லது ஒரு சட்டத்தின் கீழே ஒரு செயற்பாட்டை செய்தால் அது அந்த சட்டத்தை போன்ற பாதுகாப்பை அதற்கு கொடுக்காது. ஒரு சட்டம் நிறைவேற்றப்பட்டால் அதனை நீதிமன்றம் எங்களுடைய நாட்டின் சட்டத்தின்படி நீதிமன்றம் கேள்விக்குட்படுத்த முடியாது. ஆனால் வேறு தீர்மானங்கள் எவையாக இருந்தாலும் அவற்றை கேள்விக்குட்படுத்த முடியும், அதை தவறென்று தீர்மானிக்க முடியும். இது பலகாலமாக எங்களுடைய நாட்டு சட்டமாக அமைந்திருக்கிற ஒன்று. ஆகையினாலே இப்பொழுது விசேடமாக உள்நாட்டு கடன் மறுசீரமைப்பு சம்பந்தமாக பாராளுமன்றம் ஒரு தீர்மானம் நிறைவேற்றி இருக்கிற காரணத்தினாலே அதனை நீதித்துறை சவாலுக்குட்படுத்த முடியாது என்று சொல்லப்படுகிற கருத்து முற்றிலும் தவறானது. அது தவறானது மட்டுமல்ல, அப்படியாக சொல்வதன் மூலம் நீதித்துறையினுடைய சுயாதீனத்தையும் நீதித்துறை நாட்டுக்கு செய்ய வேண்டிய முக்கிய பங்களிப்பையும் மட்டுப்படுத்துவதற்கான ஒரு பெருமுயற்சி இப்பொழுது நாட்டிலே நடைபெற்று கொண்டிருக்கிறது. அதனை தடுப்பதற்கு அனைவரும் முன்வர வேண்டும். ஆகையினாலே சட்டத்தரணிகளாக நாங்கள் இணைந்து இந்த விடயத்திலே இப்பொழுது செயலாற்ற இருக்கிறோம். வருகிற திங்கட்கிழமை செப்டம்பர் 4ஆம் தேதி 3 மணிக்கு இலங்கை மன்ற கல்லூரியிலே இது සම්බන්ධமாக ஒரு කලඳුරාඩලම් இடம்பெறும். නීතිඥ වෘත්තිය ඓතිහාසිකව මේ රටේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් ඒ වගේම මේ රටේ අධිකරණයේ ස්වාධීනත්වය වෙනුවෙන් කටයුතු කරලා තියෙනවා. අපි දකිනවා පහුගිය මාස කිහිපය තුළ විධායකය විසින් කෙලින්ම අධිකරණය අභියෝග කරමින් පවතිනවා. පළාත් පාලන මැතිවරණ සම්බන්ධයෙන් අධිකරණ දීපු නියෝග වලට අවනත නොවී ඒ නියෝග ඕනකමින්ම විධායකය පැහැර හැරලා තියෙනවා. ඒ වගේම විධායකය විසින් උත්සාහයක් අරගෙන තියෙනවා විනිශ්චයකාරවරුන්ට එරෙහිව පාර්ලිමේන්තු වරප්‍රසාද කඩකිරීම සම්බන්ධයෙන් කටයුතු කරන්න. ඉතාම ඈතකදී ජනාධිපතිතුමා විසින් පොල් වැවිලිකරුවන්ගේ සංගමයේ උත්සවයක කතා කරමින් කියා සිටියා රජය අවනත වෙන්නේ නැහැ පාර්ලිමේන්තුවේ නියෝග හැර වෙනත් නියෝගවලට අවනත වෙන්නේ නැහැයි කියලා. අපි දන්නවා ඒ රැස්වීමට පහුවෙනිදා අධිකරණයේ විභාග වෙන්න නියමිතව තිබුණා ණය ප්‍රතිව්‍යුහගත කිරීම සම්බන්ධයෙන් නඩුවක්. ඒකට අපි දකිනවා මේ කෙලින්ම ජනාධිපතිවරයා විසින් අධිකරණය කෙරෙහි බලපෑමක් තර්ජනයක් කිරීමක් හැටියට. දැන් මේ පිළිබඳව නීතිඥ ප්‍රජාව අවදිව ඉන්න ඕනේ. මොකද විනිශ්චයකාරවරුන්ට හැකියාවක් නැහැ මේ පිළිබඳව කතා කරන්න. විනිශ්චයකාරවරුන්ට හැකියාවක් නැහැ මාධ්‍ය සාකච්ඡා පවත්වන්න නැත්නම් ප්‍රකාශ නිකුත් කරන්න. ඒ නිසා තමයි නීතිඥ වෘත්තිය බැඳිලා සිටින්නේ මේ අධිකරණයේ ස්වාධීනත්වය වෙනුවෙන් කැප වෙලා වැඩ කරන්න. ඓතිහාසිකව නීතිඥ ප්‍රජාව ඒ කාර්යය කරලා තියෙනවා. ඉතින් අපි අද නීතිඥ සාමූහිකය හැටියට රැස් වෙන්නේ ඔබට දැනුම් දෙන්න අපි මේ කාරණාව වෙනුවෙන් කටයුතු කරනවායි කියලා. අපි සමග නීතිඥවරු 10 ගාණක් කටයුතු කරනවා මේ උදෙසා. ඉතින් අපේ පළවෙනි පියවර තමයි අපි මේ පවත්වන සම්මන්ත්‍රණය ප්‍රජාතන්ත්‍රවාදය විධායකය සහ අධිකරණය කියන තේමාව යටතේ අපි පවත්වන සම්මන්ත්‍රණය ඒක පවත්වන්නේ සැප්තැම්බර් 4 වෙනිදා ශ්‍රී ලංකා පදනම් ආයතනයේ හවස 3ට ඒක අපි මේ රටේ නීතිඥවරුන්ට ආරාධනා කරනවා ඒකට සහභාගී වෙන ලෙසට සහ ඒක මේ රටේ ජනතාවට අපි ආරාධනා කරනවා සහභාගී වෙන එක. අධිකරණයේ ස්වාධීනත්වය මේ අපි හැමෝටම වැදගත්. ඒක ශ්‍රේෂ්ඨාධිකරණයේ ස්වාධීනත්වය විතරක් නෙවෙයි.
සියලු අධිකරණවලට අධිකරණයේ ස්වාධීනත්වය වැදගත්. අධිකරණයේ ස්වාධීන වුණේ නැත්තම් අධිකරණයේ විධායක බලපෑම් වලට ලක් වුණොත් ඒකේ බලපෑම වෙන්නේ මේ රටේ ඉන්න හැම පුරවැසියෙක්ටම. ඒ නිසා අපි නීතිඥවරු හැටියට නීතිඥ සාමූහිකය හැටියට අපි ඉල්ලා සිටින අපේ සහෝදර නීතිඥයන්ගෙන් මේ පිළිබඳව අපි කටයුතු කරන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මේ පිළිබඳව රජයට බලපෑම් කරන්න, මේ පිළිබඳව ප්‍රජාව දැනුවත් කරන්න වෙලාව එළඹිලා තියෙනවා. ඒ නිසා තමයි අපි මේ සාමූහිකයක් හැටියට එකතු වෙලා තියෙන්නේ. විවිධ මත දරන නීතිඥවරු සමහර අය දේශපාලන මත දරනවා, සමහර අයට විවිධ නිශ්චිත දේශපාලන මතයක් නැති වෙන්න පුළුවන්. නමුත් අපේ හැමෝම එකතු වෙලා ඉන්නේ මේ රටේ අධිකරණයේ ස්වාධීනත්වය, මේ රටේ මිනිසුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් නීතිඥවරුන්ගේ ඓතිහාසිකව අපි හැමදාමත් කරපු වගකීම ඉෂ්ට කරන්නයි. The legal profession has historically fought for the rights of the people of this country and sought to protect the independence of the judiciary. During the recent months, we have seen an onslaught by the executive on the independence of the judiciary. In the first place, we have seen the executive disobeying the orders of court relating to elections. Then we saw an attempt to haul judges for breach of privilege of parliament. And more recently, we have seen the president at the Coconut Growers Association stating that the government will take orders on debt restructuring only from parliament and no one else. Now, when that speech was made, the next day, the Supreme Court was to hear cases relating to debt restructuring. So we see these attempts as attempts to intimidate the judiciary, to bring pressure to bear on the judiciary. The independence of the judiciary is vital for all of us, not only for all us as lawyers. It is vital for democracy in this country. It is vital for the people of this country that we have an independent and strong judiciary. And it applies not only to the Supreme Court but to every court in this country. And it has been historically the role of the bar that the bar has stood up to the executive and not sailed along with the executive. So we, as the lawyers collective, we have several thousands of lawyers who support our cause. We believe that we must do what we historically have done, that is to stand up for the independence of the judiciary and to protect the rights of the people. So as a first step, we are having a public workshop on democracy, the executive and the judiciary, which will be on the 4th of September at the Sri Lanka Foundation Institute. Thereafter, the lawyers collective will continue to take steps to make people aware, to make the public aware, to make our colleagues aware. And we call upon all members of the bar to do what has to be done to protect the independence of the judiciary, the rule of law, and the rights of the people in our country. අපි මේ නීතිඥ සාමූහිකව රැස් වී සිටින්නේ අධිකරණයේ ස්වාධීනත්වය රැකගන්නයි. ඒ වගේම අපි සාකච්ඡා කරනවා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව. මුලින්ම මේ අපි පිළිබඳව අපිට මේ පිළිබඳව ලොකු දැනීමක් ආවේ පසුගිය පළාත් පාලන මැතිවරණයට අදාළව ශ්‍රේෂ්ඨාධිකරණයෙන් දීපු අතුරු නියෝගයකට අවනත වෙන්නේ නැතුව විතරක් නෙවෙයි ඒ විනිශ්චයට ලක් කරන ලද නඩු ඒ තීන්දුවේ විනිශ්චයකාරුවන් දෙදෙනාව පාර්ලිමේන්තුවට රැගෙන ආ යුතුයි කියලා කාරක සභාවකට ලක් කළ යුතුයි කියලා ආණ්ඩු පක්ෂයේ മന്ത്രിවරයෙක් මොෂන් එකක් දැම්මට පස්සේ එතනින් ආරම්භ කරපු මේ ගමන අපි දැක්ක අවස්ථා ගණනාවකදී මේ සිද්ධිය
වැඩියෙන් සාකච්ඡාවට ආවා. මීට කලින් සාකච්ඡා වුණා වගේම සිද්ධි දෙකක් විශේෂයෙන් highlight වුණා. මොකද මේ සිද්ධි දෙක EPF ETF අරමුදල මංකොල්ලා කෑමට එරෙහිව ශ්‍රේෂ්ඨාධිකරණයේ ගොනු කරන ලද පෙස්සම් දෙකක් ඇතුළු තවත් රාශියක් තිබුණා. විශේෂම පෙස්සමක් විභාග කරන්න තීච්ච අවස්ථාවක ජනාධිපති නීතිඥ නයිජල් හැජ් මට මතක හැටියට ඔහුගේ පෙස්සමක් විභාග කරන්න නියමිතව තීද්දී ඊට කලින් දවසේ තමයි මේ ශ්‍රේෂ්ඨ මේ රටේ විධායකයෙ විසින් කියන්නේ පාර්ලිමේන්තුව ගන්න තීරණ විතරයි බලයක් විතරයි ඒ සම්බන්ධයෙන් තියෙන්නේ කියලා. ඊට පස්සේ කතානායකවරයාගේ ප්‍රකාශය වුණේ ඒහා සමානව අනුගමනය කරමින් මට මතක හැටියට ජනාධිපති නීතිඥ සුමන්දිරන් මැතිතුමාගේ නඩුවක් තිබුණා. ඒ නඩුවට කලින් දවසේ කතානායකවරයා කියනවා මේ සම්බන්ධයෙන් තීන්දුව තීරණ අපි අනුගමනය කරන්නේ මොන සම්බන්ධයෙන්ද EPF ETF අරමුදලට අදාළ ණය ප්‍රතිව්‍යුහ ගතකරණයට අදාළව කටයුතු සම්බන්ධයෙන් වෙනත් ආයතන දෙන නියෝග පාර්ලිමේන්තුව පිළිගැනීමට ලක් කරන්නේ නැහැ කියලා. ඒක අති දැවැන්ත නීතියටත් ප්‍රජාතන්ත්‍රවාදයටත් එරෙහිව එල්ල කරන ලද තර්ජනයක් විදිහට අපිට සලකන්න වෙනවා. ඉතින් මෙන්න මේ කියන උදාහරණ ජාලය ගත්තට පස්සේ අපි බැලුවා ඇයි විධායකය මේ විදියට හැසිරෙන්න උත්සාහ කරන්නේ කියලා. ඒකට හේතුවක් හැටියට අපිට හිතුණා මොකද්ද ලංකාව පාලනය වෙන්නේ ආයතන හතරකින්. එකක් පළාත් පාලන ආයතන, එකක් පළාත් සභා, අනිත් ආයතනයේ පාර්ලිමේන්තුව, අනිත් එක ජනාධිපතිවරයා. මේ සමස්තය අරගත්තට පස්සේ අද පළාත් පාලන ආයතන කල්යෑමත් එක්ක ඒ ආයතනයේ ජනවරමක් නැතුව යන්නේ. පළාත් සභා ජනවරමක් නැති වෙලා අවුරුදු 6කට වැඩි. පාර්ලිමේන්තුවේ ජනවරම අහිමි වෙලා දැන්ට අවුරුදු 1මාරක් දෙකක් වෙනවා. ඇයි ආණ්ඩු පක්ෂයේ മന്ത്രി කණ්ඩායම් 6කට 7කට කැඩිලා. රටේ ජනාධිපතිවරයා කොළඹ දිස්ත්‍රික්කයෙන් පෙරදිච්ච മന്ത്രിවරයෙක් ජනාධිපතිවරයා වෙලා ඉන්නවා. එතකොට හරි පැහැදිලි මේ ආයතන හතරටම ජනවරමක් නැහැ. එතකොට ඒගොල්ලෝ උත්සාහ කරනවා මැතිවරණය කල් දාලා විවිධ වෙට්ටුමාට්ටු දාලා ඒගොල්ලන්ගේ පාලනය තව හෙට දවසේ තව දිගුවක් එහාට අරගෙන යන්න. මේක තමයි ඒගොල්ලන්ගේ බලාපොරොත්තු. හැබැයි මේකට එරෙහිව ප්‍රජාතන්ත්‍රවාදයේ වෙනුවෙන් රටේ පුරවැසියෝ පාරට එනවා. පාරට එනකොට දැන් ඔන්න පෙන්නනවා 77 එක වගන්තිය කියලා එකක් පෙන්නගෙන පාරට එනකොටම ඒක બ્લોක් කරනවා. එතකොට ඕනෑම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ ඕනෑම පුරවැසියෙකුට අයිතියක් තියෙනවා පවතින ආණ්ඩුවට එරෙහිව පවතින ආණ්ඩුව විවේචනය කරන්න, පවතින ආණ්ඩුවට එරෙහිව කටයුතු කරන්න. ඒක ශ්‍රේෂ්ඨාධිකරණයේ පිළිගත්තු නඩු තීන්දුව රාශියකින් නීතියක් විදිහට පිළිගත්තු තත්ත්වයක්. නමුත් ඒ සියල්ල අද විධායකය පැත්තකට දාලා විධායකයේ හඬට පමණක් අනිකුත් ආයතන දෙක තමන්ගේ සාක්කුවට දාගන්න තමයි මේ හදන්නේ. අපි දන්නවා රටක් දුවන්නේ පාර්ලිමේන්තුව විධායකයේ සහ අධිකරණය යන ත්‍රිත්වයේ එකතුවෙන්. අද ඒ එකතුව වෙනුවට ඒගොල්ලෝ ආදර්ශයක් පෙන්නනවා නෑ විධායකයට පමණයි අවනත වෙන්න ඕනි විධායකේ තමයි රටක් කරන්න කියලා. ඉතින් අපිට දැන් ආපු තර්ජනය තමයි විශේෂයෙන්ම අධිකරණයේ සම්බන්ධ කාරණාව. මේ අධිකරණ සම්බන්ධයේ කාරණාවේදී අපි කවුරුත් එකතු වෙලා මේ ජනතාවගේ පරමාධිපත්‍ය බලය නියෝජනය කරන එක ආයතනයක් තමයි අධිකරණය කියලා කියන්නේ. ඒකට ඇඟිල්ල දික් වෙනවා නම් අපි එදත් ඒකට එරෙහිව පෙනී හිටිය අපි දන්නවා අරගලයේ අවස්ථාවේ මේ ස්ථානයේදීම ලොකු ප්‍රවෘත්ති සාකච්ඡාවක් තියලා අපිට පුළුවන් වුණා රටේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම් දිනා දීමට අදාළව මැදිහත් වෙන්න. ඒක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූලයි. ඊට පස්සේ දැන් එන්න තියෙන අරගල બ્લોක් කරන්න තමයි විධායකය මේ හදන්නේ. ඒකට අපි කිසිසේත් ඉඩ දෙන්නේ නැහැ. නීතිඥ සාමූහිකයේ හැටියට අපට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඇතුලේ ගන්න පුළුවන් සෑම ක්‍රියාමාර්ගයක්ම මේ නීතිඥ සාමූහිකය ඉස්සරහට කටයුතු කරනවා කියන එක මේ වෙලාවේ කියනවා. නීතිඥ සාමූහිකයේ විදිහට අද දින ජනාධිපති නීතිඥතුමන්ලා ඒ වගේම තමයි ජ්‍යෙෂ්ඨ නීතිඥවරුන් ඒ වගේම තමයි කනිෂ්ඨ නීතිඥවරුන් විශාල ප්‍රමාණයක් අද දින මේ නීතිඥ සාමූහිකය නියෝජනය කරමින් විධායකය විසින් ප්‍රජාතන්ත්‍රවාදය පාගා දමමින් අධිකරණයට කරනු ලබන මේ බලපෑම් සම්බන්ධයෙන් නීතිඥවරුන් විදිහට අපගේ කාර්යභාරය ඉෂ්ට කරන්න අපි රොද්ද බැද ගන්න සූදානම්, අපි පවුරක් වෙන්න සූදානම්
කියන පණිවිඩය අරගෙන ඔබ තමුන්නාන්සලා ඉදිරියට ඇවිල්ලා ඉන්නවා. ප්‍රධාන වශයෙන් අපි සලකලා බලන්න ඕනේ මේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පත්වෙච්ච දවසේ ඉඳලම උත්සාහ කරා නීති තුලින් නීති වලට සංශෝධන ගෙනමින් ගැසට් පත්‍ර ප්‍රකාශ කරමින් මේ ප්‍රජාතන්ත්‍රවාදය උදුරා දමන්න. මූලික වශයෙන්ම ඔහු රාජ්‍ය රහස් පනත යටතේ ගෙනාව කොළඹ තියෙන මර්මස්ථාන ඇතුල් වෙන්න බැරි මිනිස්සුන්ට තහනම් ප්‍රදේශ කරන්න. ඒ අවස්ථාවේදීත් නීතිඥවරුන් විදිහට අපිට කරන්න පුළුවන් කාර්යභාරයක් කරා ඒ අනීතික පනත් සංශෝධන වලට එරෙහිව අපි අධිකරණයට ගියා. ඒ අවස්ථාවේදී අධිකරණය විසින් තමන්ගේ තීන්දුව ප්‍රකාශ කරන්නත් කලින් රාජ්‍ය රහස් පනත යටතේ නිකුත් කරපු අනීතික ගැසට් පත්‍රය අකුල ගන්න ජනාධිපති විසින් කටයුතු කරා. ඊට පස්සේ තවත් පනතක් ගේන්න හැදුවා පුනරුත්ථාපනය කරන්න ඕනේ මිනිස්සුන්ව කියලා. ඒ පුනරුත්ථාපන පනත සම්බන්ධයෙන් නුත් මේ නීතිඥවරුන් විදිහට නීතිඥවරුන් ඉදිරිපත් වුණ අධිකරණයට. එතකොට ඒ අවස්ථාවේදීත් අධිකරණය සඳහන් කරා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනනුකූල පනතක් කියලා. දැන් ඊට පස්සේ මේ ජනාධිපති බැලුවා තමන්ගේ ස්ක්‍රිප්ට් එක යටතේ පනත් ගෙනල්ලා නම් මේක කරන්න බෑ කියලා. ඊට පස්සේ ඔහු තෝරගත්තා නීතියෙන් යන්න පුළුවන් ඉඩ මොකක්ද කියලා. ඔහු හිතුවා අපි යෝජනා ගෙනල්ලා මේ වැඩේ කරමු කියලා. ඊට පස්සේ ප්‍රශස්තකරණයට අදාළව පනතක් ගෙනාවේ නැහැ. යෝජනාවක් ගෙනාවා. ඒතර යෝජනාවක් ගෙනල්ලා ඊට පස්සේ මේ යෝජනාව සම්බන්ධයෙන් ඒ යෝජනාව මගින් මිනිස්සුන්ගේ මූලික අයිතිවාසිකම් කඩවෙද්දි ඊට විරුද්ධව ඒ මූලික අයිතිවාසිකම් කඩවෙච්ච මිනිස්සු අධිකරණයට යද්දී මේ ජනාධිපති මොකද කරේ? මේ ජනාධිපති ඊළඟට පටන් ගත්ත තමන්ගේ තර්ජනාංගුලිය පෙන්වන්න තමන්ගේ ඉන්න මිනිස්සු වරා ඒ වගේම තමයි ඔහුම ගිහිල්ලා පොල් රැස්වීමකදී සඳහන් කිරීම කරනවා පොල් අදාළ පොල් වැවිලිකරුවන්ගේ සංගමේදී ඔහු සඳහන් කිරීම කරනවා කුමක්ද මේ සම්බන්ධයෙන් කුමන ආයතනයක්වත් නෙමෙයි කටයුතු කරන්න මේකට තියෙන එකම අනන්‍ය බලය තියෙන පාර්ලිමේන්තුවේ මතය විතර ක්‍රියාත්මක කරන්න කියලා. එහෙමනම් ඉතින් රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තිබිලා වැඩක් නැහැ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවකින් කොයිම විදියකින් වැඩක් නැහැ. මේ පනත් ගේන්න බලයක් පනත් ගේන්න කාර්යපටිපාටියක් තියලා වැඩක් නැහැ. මොකද පනත් ගේන්න කාර්යපටිපාටිය තියෙනවා. පනත් සම්බන්ධයෙන් තමයි පාර්ලිමේන්තුවට පනතක් සම්මත වුණායින් පස්සේ ඒ පනත සම්බන්ධයෙන් තමයි කටයුතු කරන්න ඉඩකඩ තියෙන්නේ. මොකද ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක අපි මේ කියන දෙවෙනි මාතෘකාව ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක ප්‍රධානම දේ තමයි සංවරණය තුලනය තියෙන හින්දා තමයි පනත් ගේන්න ක්‍රමවේදයක් හදලා තියෙන්නේ. එතකොට මේ ක්‍රමවේද උල්ලංඝනය කරමින් යෝජනාවක් ගෙනල්ලා දැන් හෙට යෝජනාවක් ගෙනවොත් මෙතන වාඩි වෙච්ච මේ සියලුම නීතිඥවරුන් හිරේට දාන්න ඕනේ අවුරුදු 25කට. එතකොට අපිට ඒකට පාර්ලිමේන්තුවට යන්න වෙන්නෙත් නැහැ. මේ අධිකරණයට යන්න වෙන්නෙත් නැහැ. ඇයි මොකද පාර්ලිමේන්තුවේ ඒගොල්ලන්ට ඕනේ අපි හිරේ දාන්න තමයි. ඔවුන් හෙට ගේනවා ඒ පාර්ලිමේන්තුවේ ඉන්න മന്ത്രിවරුන් ටික මේ ඉන්න කට්ටියව හිරේ දාන්න අපි යෝජනාවක් ගේනවා කියලා. එතකොට අපි මේ යෝජනාව සම්මත වුණාන් පස්සේ හිරේ යන්න ඕනේද? අන්න ඒ වගේ බොහොම සරල විදියට කල්පනා කරන්න ඕනේ. මේ පිළිබඳව වඩාත් විස්තරාත්මකව අපි සාකච්ඡා කරමු. අපි සම්මන්ත්‍රණයක් පවත්වමු. මෙතන ඉඳලා අපි සාමූහිකව එකතු වෙමු. අපි පෞරක් වෙමු. නීතිඥවරුන් විදියට අපේ වගකීම ඉෂ්ට කරන්න අපි සූදානම්. ඒ උදෙසා නීතිඥවරුන් විදියට අපි ඇවිල්ලා පෞරක් වගේ ඉන්නවා නැගී සිටිනවා. එකතු වෙන්න අපේ සම්මන්ත්‍රණයට 4 වෙනිදා පැමිණෙන්න අපි 4 වෙනිදා හම්බ වෙලා කතා කරමු සහ මේ අසාධාරණයට විරුද්ධව කරන්න පුළුවන් උපරිම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූල ක්‍රියාමාර්ග අපි අනුගමනය කරමු. අයිබෝවන් මම නීතිඥ අමිලගොඩ මහවත්ත නීතිඥ සාමූහිකය ඉතිහාසය පුරාම අධිකරණයේ ස්වාධීනත්වයේ සම්බන්ධයෙන් බරපතල තර්ජනයන් මර්ධනයන් ඇති වූ හැම අවස්ථාවකම ඒක රාශිය වුණා. ඒක මේ රටේ ඉතිහාසය දෙස බලන ජනතාව දන්නවා. එතකොට අද දවසේ මේ නීතිඥ සාමූහිකය විදියට විවිධ දේශපාලන පක්ෂ මතදරන විවිධ වූ මතදරන සහ ස්වාධීන මතදරන සියලු නීතිඥයින් අද එක වේදිකාවක මේ රැස් වෙලා ඉන්නේ. අපි දැක්කා පහුගිය දවස්වල විධායකය විසින් කරන ලද ඇතැම් ප්‍රකාශ නිසා ඒ වගේම ව්‍යවස්ථාදායකය තුල
කතානායකවරයාගේ ඇතැම් ප්‍රකාශ නිසා මේ රටේ ස්වාධීන අධිකරණයේ ස්වාධීනත්වයට බරපතල තර්ජනයක් එල්ල වෙනවා කියන කාරණාව. ඒක මතිකව පිළිගන්න නිසා මේ නීතිඥ ප්‍රජාව විදිහට අපි තීරණය කරනු ලැබුවා අධිකරණයේ ස්වාධීනත්වය කියන්නේ පුද්ගලයෙක්ගේ හෝ දෙදෙනෙකුගේ ස්වාධීනත්වය නෙමෙයි. මේ රටේ ජනතාවගේ පරමාධිපත්‍ය ක්‍රියාත්මක කිරීමේදී ස්වාධීන අධිකරණයක් තුලින් තමන්ගේ උපරිම පරමාධිපත්‍යයේ ඵල නෙලා ගන්න තියෙන අවස්ථාව විධායකය විසින් සමන්ගේ බලය උපයෝගී කරගනිමින් යටපත් කරන්න උත්සාහ කරන අවස්ථාවේ ඒ වෙනුවෙන් නීතිඥ ප්‍රජාව විදියට නැවතත් ඒකරාශී විය යුතුයි. ඒ වගේම මේ පිළිබඳව ජනතාව දැනුවත් කළ යුතුයි කියන කාරණාව. ඒ නිසා මේ වෙනකොට අපි තීරණය කරලා තිබෙනවා එළබෙන 4 වෙනිදා සවස 3ට ඒ සම්බන්ධයෙන් සම්මන්ත්‍රණයකින් ජනතාවට දැනුවත් කරන්න ජනතාව විතරක් නෙමෙයි අපේ නීතිඥ ප්‍රජාව මේ වටා ඒකරාශී කරලා පුළුල් බලයක් ලෙස මේ උත්සාහ කරන අධිකරණය යටපත් කරන්න විනිසුරුතුමන්ලට බලපෑම් කරන්න මේ රටේ අධිකරණය නිහඬ කරලා විධායකය තනි ඒකාධිපති ගමනක් යන්න උත්සාහ කරන මේ ගමනේදී වෘත්තිකයන් වශයෙන් අපිට කරන්න පුළුවන් මැදිහත් වීම කරන්න. ඒ වගේම අපි දන්නවා මේ රටේ විවිධ අර්බුදකාරී අවස්ථාවල නීතිඥ ප්‍රජාව හැම වෙලාවෙම හිටියේ මේ රටේ ජනතාවගේ ප්‍රශ්න සමග ජනතාවගේ පැත්තේ ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන්. කිසිම අවස්ථාවක නීතිඥ ප්‍රජාව විදිහට අපි අපේ පෞද්ගලික අවශ්‍යතාවයන් උවමනාවන් වෙනුවෙන් අපි පාරට බැහැලා හෝ අපේ හඬ අවදි කරලා නැහැ. අපි හැම වෙලාවෙම ඒකරාශී වුණේ මේ රටේ සමස්ත රටවැසියාගේ අයිතිවාසිකම් වෙනුවෙන්. ඒ අරමුණ පෙරදැඩිව තමයි මේ අවස්ථාවෙත් නීතිඥ සාමූහිකය මේ ආකාරයට රැස් වෙන්න තීරණය කරලා තියෙන්නේ. ඒ අනුව අපි අපේ රටේ විශේෂයෙන්ම නීතිඥ ප්‍රජාවට විවිධ ප්‍රදේශයන් වල විසිර පැතිර ඉන්න නීතිඥ ප්‍රජාවට මේක අවස්ථාවක් කරගන්නවා. එළඹෙන 4 වෙනිදා සවස් 4ට පදනම් ආයතනයේ ඒ පවත්වන සම්මන්ත්‍රණයට සහභාගී වෙන්න. එහිදී අපි අපේ උදහස් බෙදාගමු ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳ තීරණය ගමු කියන ආරාධනය මේ අවස්ථාවේදී සිද්ධ කරන්න කැමැතියි. බොහොම ස්තුතියි. නීතිය පිළිබඳ බලවත් කඩාවැටීමක් තියෙන බව අපිට හැමෝටම පේන්න තියෙන දෙයක්. පාට බැස්සහම නැත්නම් ගෙදර ඉන්න බැරි තත්ත්වයක් උදා වීගෙන යනවා. සතියකට දෙදෙනෙක් පමණ එක්ක පාරේ නැත්නම් ගෙවල් වලට ඇවිල්ලා බයිසිකලින් ඇවිල්ලා බයිසිකල් වලින් ඇවිල්ලා එහෙම නැත්නම් වෑන් වලින් ඇවිල්ලා වෙඩි තියලා මරා දාලා යන තත්ත්වයක් තියෙනවා. මේ රටේ නීතිය හරිහැටි ක්‍රියාත්මක වෙන්න නම් පොලිසියට පොලිස් රාජකාරී කරන්න අවකාශයක් ඉඩ තිබිය යුතු වෙනවා. ඒ අවකාශය නැති වීගෙන ගොස් ඇති තත්ත්වයක් අපිට පේනවා. මේ වෙන විට අපිට දැනගන්න ඇති අයුරින් පොලිස් හමුදාවෙන් භාගයට වඩා මෙතන 80000ක් පමණ ඉන්න පොලිසියෙන් 40000ක් පමණ පාවිච්චි වෙන්නේ VIP ආරක්ෂාව සඳහා. ඊට අමතරව විනිශ්චයකාරවරුන්ටත් බලවත් අභියෝග මැද්ද තමයි කටයුතු කරගෙන යාමට සිද්ධ වෙලා තියෙන්නේ. ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකරු වෙන්න පුළුවන්, අභියාචනාධිකරණ විනිශ්චයකරු වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඊටත් වඩා පහළ අධිකරණ විනිශ්චයකාරවරුන්ටත් මේ බලපෑම ඇති වෙලා තියෙනවා. මේ බලපෑම නීතිපති දෙපාර්තමේන්තුවටත් ඇති වෙලා තියෙනවා. මේ කටයුතු වෙන ආකාරයට, කටයුතු කරන ආකාරයට බලවත් තර්ජන මැද්ද තමයි ඒ සියලුම දෙනාට රාජ්‍ය නිලධාරීන්ට නීතිඥ ප්‍රජාවට කටයුතු කිරීමට සිද්ධ වෙලා තියෙන්නේ. මේ තත්ත්ව කල්පනා කර බැලීමේදී සෑම අංශයකින්ම නීතියේ කඩාවැටීමකට ලක් වෙන බවක් පේන්න තියෙනවා. රාජ්‍ය නිලධාරීන් පවා අධිකරණ නියෝග පිළිපදින්නේ නැති තත්ත්වයකට පත් වෙලා තියෙනවා. එයාට විරුද්ධව අධිකරණයට අපහාස කිරීමට නඩු දැමීමට පවා ජ්‍යෙෂ්ඨ නිලධාරීන් පවා නඩු දැමීමට සිද්ධ වෙලා තියෙනවා.
මේ නඩු පැවරීමෙන් පමණක් මේ ක්‍රියාමාර්ගය අපිට මෙල්ල කළ නොහැකි. මේකට ජනතා හඬක් නැගිය යුතු තියෙනවා. ඒ සඳහා නීතිඥ ප්‍රජාවට වගකීමක් සහ යුතුයකමක් තියෙනවා. මම හිතන්නේ අපි මේ නීතිඥ ප්‍රජාව පෙළ ගැහෙන්නේ ඒ යුතුයකම ඊට කිරීම සඳහා. It is very much visible that the rule of law is breaking down in our society. This has been happening, of course, from the time from end of 2019, where the central bank has been under a lot of pressure, the tax department has been under a lot of pressure, the police department has been under a lot of pressure, the prosecutors department and the attorney general's department has been under a lot of pressure, and to say the least, even the judiciary has been under huge pressure. These challenges have to be overcome. In that endeavor, the legal fraternity has a duty cast upon itself. From the time I was a president of the Bar Association, and thereafter, and also my predecessor, our predecessor, Mr. Salia Piris, he has been going through this situation. We have faced personal challenges, but we have overcome them. But the challenges that we are now made to face and suffer is enormous, and it is necessary, it has become necessary that the entire legal fraternity has to get together and then face it with resilience. If we are to do that, we also need the support of the people, the legal community. The fraternity has a duty by its clientele, not only the clientele but the citizenry of this country. We have taken up many matters before courts, before the apex court, by way of public interest litigation. Sometimes we have succeeded, but we see that even the judiciary has been under a lot of pressure from time to time, particularly in the recent past, starting from 2019 end. We cannot forget the fact that in 2018, it was the judiciary that stepped in and then brought sanity into the autocratic action of the then executive. It is the same judiciary that is now under pressure. It cannot be so. If we are to maintain the rule of law as it ought to happen, as it is the expectation of all societies, all corners, all walks of life in Sri Lanka, we have to take the mantle and then move forward as a legal fraternity, as we think we are the crest of the wave. So therefore, we are beginning from today, and then we will be taking steps to enlighten the public, to draw the public into these same forums at different times, in different places, in different cities, and go forward in seeking justice to all our citizens in this country. Express Pearl නැව පිළිබඳව බරපතල කරුණක් මතුවී තියෙනවා මේ අවස්ථාව වෙන විට. එනම් ලන්ඩන් වල වේල්සි තියෙන මහාධිකරණයේ ඇඩ්මිරල්ටි බලය ඇති මහාධිකරණ විසින් ක්ලේම් මේ පබ්ලිකේෂන් එකක් දාලා තියෙනවා, නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. ඒ නිවේදනය යටතේ 2024 මම හිතන්නේ 2024 ජනවාරි 3 වෙනිදා වෙනකන් කල් තියෙනවා අවශ්‍ය පාර්ශවයන් ඉන්නවා නම් ඉල්ලුම් පත්‍ර ඉදිරිපත් කරන්න කියලා තියෙනවා. මේ යටතේ මේ නිවේදනය යටතේ සම්පූර්ණ මුදල මේ සීමා කරලා තියෙනවා UK sterling pounds 19,990,325 and 57 cents. ඒ කියන්නේ පාර්ශව 8ක් පමණ දැනට ඉදිරිපත් වෙලා තියෙනවා. මේ පාර්ශව 8 ඇතුළත මට පෙනියන්නේ නැහැ ශ්‍රී ලංකා රජය පාර්ශවයක් හැටියට සලකලා තියෙනවා කියන එක. අපි රටක් හැටියට මේ පිළිබඳව මේ ඉල්ලීමක් ඉදිරිපත් කිරීමට අපිට පරක්කු වුණා. අවුරුදු 2ක කාලයක් ඇතුළත අවසාන දිනය දක්වා අපිට පරක්කු වුණා. මේ පිළිබඳව අපි දැනටත් ශ්‍රී ලංකාවේ
අධිකරණවල කටයුතු මේ අධිකරණ කටයුතු ආරම්භ කරලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙන එයින් යම්කිසි ධනාත්මක සහනයක් ලැබේ කියලා. කෙසේ වෙතත් මේ නඩු කර යටතේ නම් ශ්‍රී ලංකා රජයට ලැබිය යුතු මුදල ලබා ගැනීමට ඇති අවකාශය ඉතාමත් අල්ප බව පෙනී යනවා. අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද්දිනේ මේ මාධ්‍ය හමුවට පැමිණි සියලුම ජනාධිපති නීතිඥවරුන්ට එවැගේම ජ්‍යෙෂ්ඨ නීතිඥවරුන්ට සහ සියලුම කනිෂ්ඨ නීතිඥවරුන්ට මේ මොහොතේ රටේ පවතින මූලික ගැටලු අවබෝධ කරගෙන තමන්ගේ වෘත්තීය වගකීමක්සේ සලකා මේ ආකාරයෙන් නැවත පෙරට පැමිණීම සම්බන්ධයෙන් ඒ වගේම සියලුම මාධ්‍යවේදී හිතවතුන්ට අපි අපගේ හෘදයාංගම ස්තුතිය පුද කරනවා නීතිඥ සාමූහිකය වෙනුවෙන්. මොකද ඔබ තමයි මේ මතය රටට ගෙනියන්න ඉන්න කණ්ඩායම. ඒ නිසා ඔබ විසින් කරන මේ සේවය සහ ඔබ අපට ලබා දෙන අනුග්‍රහය සම්බන්ධයෙන් අපගේ හෘදයාංගම ස්තුතිය පුද කරමින් මේ මාධ්‍ය හමුවේ කටයුතු අපි මෙතකින් සමාප්ත කරනවා.